ඉතින් අද යන්නේ අපි කවුරුත් කරන්නේ නැති දෙයක් කරන්න. මොකද්ද දන්නවද? ඩ්‍රෝන් එක කිලෝමීටරක් විතර යවලා අපි රිමෝට් එක ඔෆ් කරලා බලමු ඩ්‍රෝන් එකට මොකද වෙන්නේ කියලා. අපි හොයාගෙන ආපහු එයිද වෙන වෙන කොහේ හරි යයිද කියලා. ඉතින් ඩ්‍රෝන් එක ෆ්ලයි කරලා බලමු. රයිට්. රයිට්, ඉතින් ඔය ඩ්‍රෝන් එක යවුවා. රයිට්. 1 කිලෝමීටර් දුර ගිහිල්ලා තියෙනවා. රයිට්. ඉතින් දැන් අපි ඩ්‍රෝන් එක රිමෝට් එක ඔෆ් කරලා බලමු. ඉතින් මෙන්න රිමෝට් එක. ඉතින් මම රිමෝට් එක ඔෆ් කරනවා. මොකද වෙන්නේ කියලා බලමු. ඉතින් ෂට් ඩවුන් වෙනවා ඔයාලට පේනවා. රයිට්. රයිට් ගයිස්, ඉතින් අපි දැන් රිමෝට් එක ඔන්න අතේවත් නෑ, ඔන්න වැඩ කරන්නේ නෑ, ඔන්න ඔෆ් කරලා තියෙන්නේ. ඉතින් රිමෝට් එක ඔන්න බිමින් තියමු. ඉතින් දැන් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් දැන් බලාගෙන ඉමු ඉතින් ඩ්‍රෝන් එක එයිද නැද්ද කියලා. ඉතින් තාම නම් නෑ පේන්න. ඔව් මේ පැත්තට තමයි ගිහිල්ලා තියෙන්නේ ගයිස්. ගයිස් ඉතින් ලක්ෂ එකමාරක් කුඩු වගේ අපි බලමු මොකද වෙන්නේ කියලා. පොඩ්ඩක් ඉවසන් ඉන්න. ඩ්‍රෝන් එක පේන දුර ගණන් නෑ තාම. බලමු අපි හොයාගෙන එයිද කියලා. ඔව්. සද්දයක් ආවා ගයිස්. ඩ්‍රෝන් එක බඩු හොයාගෙන ආවා. සද්දයක් තමයි ඔබ. ඉතින් ගයිස් පේනවානේ රිමෝට් එක නැති වුණත් අපිව හොයාගෙන ලස්සනට බබා වගේ. ඉතින් පේනවා ළමයි ඩ්‍රෝන් එක ආවා අම්බේ. බඩු ආවා නැත්තම් ඉතින් ලක්ෂ එකමාරක් විතර බඩු.